ඒක ඔන්න පළවෙනි සෙක්ෂන් එක හරි. ඊට පස්සේ අපි යනවා දෙවෙනි සෙක්ෂන් එකට markdown පාවිච්චි කරලා නෝට් එකක් හදන විදිය බලන්න. හරි. එතන markdown කියලා කියන්නේ මේ documentation වලට හදපු language එකක් ඉඳලා අපිට පුළුවන් ඒක ඇතුළේ තියෙන syntax මේ document එකක් හදද්දී අවශ්‍ය වෙන විවිධ ස්ථාන වලට පාවිච්චි කරන්න. උදාහරණ විදියට අකුර bold කරන්න, italic කරන්න, ඊට පස්සේ divider දාන්න, ඊට පස්සේ headers දාන්න. හරි. ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි නම් අපේ අලුත් vault එකට ගිහිල්ලා අපි යම් මේ metasploit note එකට ගිහිල්ලා අපි වැඩේ පටන් ගමු. ඉස්සෙල්ලා අපිට headers යොදන්න පුළුවන්. වර්ග 6ක headers තියෙනවා. අපිට පුළුවන් hashtag එකත් එක්ක header ගහන්න. එතන මේක header size 1 එක මම මෙයාම copy කරලා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් hash දෙකක් දෙන්න. hash එකයි space එක අනිවාර්යෙන් දෙන්න. එතන මේක header size 2 hash 3යි. එතන මේක header size 3 එක. හරිද? එහෙම අපිට header size 6ට එනකන් දෙන්න පුළුවන්. හරිද? හොඳයි. එතකොට header එකක් අපි දාන්නේ hash පාවිච්චි කරලා. හරිද? hash එකක් දාලා space එකක් තියන්න ඕන අනිවාර්යයෙන්. ඊට පස්සේ bold කරන්න පුළුවන් අපිට asterisk දෙකකින්. හරිද? පේනවනේ bold වෙනවා. ඊට පස්සේ italic කරන්න පුළුවන් තනි asterisk එකකින්. ඊට පස්සේ list හදන්න පුළුවන් අපිට. ඒතර list වර්ග දෙකක් තියෙනවා bullet සහ numbering list කියලා. ඒතර bullet list එක අපිට හදන්න පුළුවන්. ඔය වගේ hyphen එකක් ගහලා ඔහොමම ඒතර දැන් පේනවලට list එක automatically අර list item ටික set වෙනවා. ඒතර list item අයින් කරනවට backspace වලින් පුළුවන් මකලා දාන්න පුළුවන්. නැත්නම් කෙලින්ම enter එක දෙසරයක් ගැහුණා list එකේ එතනින් ඉවරයක් වෙනවා. හරි. ඒතර ඔය bullet list එක අපේ number list එකත් එහෙමයි. ඉලක්කම ගැහුවා, dot එක තියුවා, වචනේ ගැහුවා. පේනවනේ. හරි. ඒකත් ඒ වගේම තමයි enter එක දෙසරයක් ගැහුවා නම් list එක අයින් වෙනවා. හරි. ඊට පස්සේ අපිට divider ගන්න පුළුවන්. අපි හිතමු අපිට මේ header ටිකෙන් පස්සේ මෙතන divider එකක් දාන්න ඕන. අපිට පුළුවන් hyphen කිහිපයක් type කරන් යන්න. ගිහලා enter එක ගැහුවට පස්සේ header එකක් ඉවීම set වෙනවා. හරි. ඊට පස්සේ අපිට links ලබා දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ එක note එකක ඉඳලා තව note එකක link එකක් හදන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම දැන් තව note එකක් ගන්නම්කෝ. අපි දාමු note 2 කියලා. හරි. ඒකත් මම metasploit ඇතුළටම දාන්න. හරි. ඒතර මේ intro to metasploit වල ඉඳලා මට note 2 වලට යන්න ඕන නම් මට පුළුවන් link එකක් යොදන්න. ඒතර link එක යොදන්න අපි square bracket දෙකක් ගහනවා. ගහලා ඉවරලා ඒක ඇතුලේ note එකේ නම note 2 නේ. හරි. මේ වගේ suggest වෙනවා. ඒතර note 2 click කරුවා නම් මොන දැන් link එකක් හැදලා තියෙන්නේ. මට මේ link එකට යන්න පුළුවන් control key කොබාගෙන click කරුවා නම් note 2 කියන note එක මට වෙනම pane එකක් විදිහට open වෙලා පෙන්නනවා. පැහැදිලි වැඩේ. හරි. එතකොට ඔන්න Obsidian වල තියෙන විශේෂත්වය එකක්. අපිට පුළුවන් backlinks දාන්න. ඒ කියන්නේ එක link එක note එකක ඉඳලා තව note එකක link එකක් හදාගන්න පුළුවන්. අපිට backlinks කියලා. හරිද? එතකොට මේව හරහා අපිට පුළුවන් අපේ අර තියෙන සංකල්පය එකිනෙක සම්බන්ධ කරගන්න. ඒක මාර වැදගත්. හරි. ඒ වගේ මෙහෙම දෙයක්ත් තියෙනවා. අපිට පුළුවන් අලුතෙන් note එකක් හදන්න නැතුව කෙලින්ම මේ backlink එක හරහා note එක හදන්න. උදාහරණ දෙන්න මම note 3 කියලා එකක් හදනවා. ඒ හදද්දි බලන්න අර කලින් note එක තියෙන note එක ටිකක් තදට පාට වෙලා පෙන්නද්දි මෙයා නිකන් ලාවට තමයි පාට වෙලා පෙන්නන්නේ. හරිද? ඒතර ඒ ලාවට පාට වෙලා තියෙනවා කියලා මෙතන මේ link එකට අදාළව note එකක් නැහැ කියලා. ඒතර අපේ note එක අලුතෙන් හදන්න පුළුවන් control key එක ඔබන් click කරුවා නම් ඕන අලුතෙන් note එකක් හැදෙනවා. පේනවනේ ඔයාලට. අලුතෙන් note එකක් හැදෙනවා. හැබැයි ඒක පිටින් හැදුනේ. මට පුළුවන් මේක ඇදලා ඇතුළට දාන්න, folder ඇතුළට දාන්න. එතකොට automatically link එක update වෙනවා. ඔන්න බලන්න. හරිනේ වැඩි. හොඳයි. ඊළඟට අපිට පුළුවන් screenshot දාන්න. හරිද? අපි note 2 කියන එකට ගිහිල්ලා අපි screenshot එකක් ගමු. අපි නිකන් ගමු මෙන්න මේ චුට්ට විතරක් ගමු. අපිට ඒතර Windows වල screenshot එකක් ගන්න පුළුවන්. Windows key එකයි shift එකයි S අකුරයි ගැහුවා නම් screenshot එකක් ඔන්නෝම ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ එහෙම ගත්තේ screenshot එක අපි Obsidian note එකට ඇවිල්ලා control V ගාලා paste කරනවා. paste කරද්දී automatically ඒ පින්තූරේ මේ note එකේ base folder ඇතුලේ save කරගත්තා. මේ තියෙන එක. හරිද? ඊට පස්සේ අපි note එකට ඒක preview කරුවා. හරිද? ඒ වගේම link එකකුත් හැදිලා තියෙන උඩින් පේනවා ඉතින් ඔයාලට. හරිද? හොඳයි. එතකොට මේ වගේ අපිට screenshot අපේ note වලට ඕනම තැනකට යොදන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. හරිද? මේක මාර වැදගත් අපිට. හරි.
තවඩක් තියෙනවා සමහරවිට මෙතන මේ අපි ස්ක්‍රීන්ෂොට් කිහිපයක් ගහද්දි මේ අපේ රූට් එක පිරෙන්න පුළුවන්. හරි. ඒතර අපිට මෙහෙම දෙයක් කරන්න අපිට පුළුවන් ඉමේජ් කියලා වෙනම ෆෝල්ඩර් එකක් ගන්න. මම සාමාන්‍යයෙන් කරන්නේ එහෙමයි ඉමේජ් කියලා වෙනම ෆෝල්ඩර් එකක් ගන්නවා අරගෙන ඉවර වෙලා මේක ඇතුළට දානවා. දාලා අලුතෙන් ගහන ඔක්කොම ස්ක්‍රීන්ෂොට් ටික මම ඔටෝමැටිකලි මේ ඉමේජ් ෆෝල්ඩර් එකට වැටෙන විදිහට හදනවා. හරිද? ඒක හදන එක මාර ලේසි. අපි සෙටින් වලට ගිහිල්ලා අපි යනවා ෆයිල් and links වලට. හරිද? ගිහිල්ලා ඉවරලා එතන තියෙනවා අපට මෙන්න මෙතන default location for new attachments කියලා. මම මෙයාගේ vault folder කියන ක්ලික් කරලා මම දෙනවා in the folder specified below කියන එක. ඊළඟට මෙතන folder නමක දෙනවා. අපි දෙමු image කියන folder. හරිද? දිනවා මේ close කරලා දානවා. මම setting එක save කරලා තියෙනවා. මම මේ image folder එක open එකේ ඔහොම තියලා මම no 3 වලට ගිහිල්ලා ආයෙත් screenshot එකක් ගහනවා. මේ චුට්ට ගමු. හරිද? ස්ක්‍රීන්ෂොට් එක ගහගත්තා නෝට් එකට ආවා. ඇවිල්ලා මම මේක මෙතන පේස්ට් කරලා ඔන්න බලන වෙන දේ. හරිද? දැක්කද? අලුතෙන් ආව ඉමේජ් එක මෙන්න අර ඉමේජ් ෆෝල්ඩර් එකට ඔටෝමැටිකලි ගියා. ඒ වගේම ඒක අපේ නෝට් එකටත් ආවා. හරිද? හොඳයි. ඒක පොඩි ටිප් එකක්. අපි අපේ ප්‍රධාන නෝට් එකට යන්න. හරි. එතකොට ඔන්න වැඩි අපි ඔන්න අලුතෙන් නෝට් එක හදන විදිය, බෝඩ් ඉටැලික් කරන විදිය, ලිස්ට් ගන්න විදිය, ඩිවයිඩර් දාන විදිය සහ ලින්ක් ගන්න විදිය පෙන්නුවා. ඒ වගේම හෙඩර්ස් දාන විදියත් පෙන්නුවා. එතරම් මට පොඩි එකක් අමතක වෙලා තියෙන. ඒක තමයි මේ නෝට් එකක් ප්‍රීවිව් කරන විදිය. ඒකත් ඉතින් අපි කලින් මම කිව්වා වගේ control E ගැහුවා නම් ඔන්න ප්‍රීවිව් වෙනවා. හොඳයි එහෙනම් ඔන්න දෙවෙනි සෙක්ෂන් එකත් ඉවරයි.